ශ්‍රී ලංකාවට ඇත්තේ අතිශයින් ප්‍රෞಢ ලෝ සුපතල තේ කලාවක්. එයින්ද ඔබ්බට විහිදුණු පාරම්පරිකවත් ඓතිහාසිකවත් ශ්‍රී ලාංකිකයා සුවෙන් තැබූ ඖෂධීය පානයන් රැස අපේම උරුමයයි. තේ දල්ලේ නැවුම් සාරයත් ශ්‍රී ලාංකේය ඖෂධීය ශාකසාරයන්හි සදාතනික ගුණයත් විශේෂඥ ආයුර්වේද වෛද්‍ය තුසිතා පුංචිහේවාගේ සූක්ෂම මිශ්‍රණ සාන්ද්‍රණයත් රසය ගුණය පිරි ඖෂධීය පානයන් අටක් ලෙස දැන් ඔබ අතරට. පොල් පලාමුසු තේ මුත්‍රාශය සහ වකුගඩු ආශ්‍රිතව ඇතිවන ගල් සඳහා සුවිශේෂයෙන් ගුණය ගෙන දෙන පොල් පලාමුසු ඖෂධීය තේ පානය. රණවරා තේ ලිංගිකත්වය සහ පුරුෂ සරුභාවය වැඩි කරවන කාන්තාවන්ගේ මාසික ක්‍රියාවලිය පහසු කරවීමට උපකාර වන රණවරා මුසු ඖෂධීය තේ. බෙලිමල් සාරය මුසු ඖෂධීය තේ පානය. හෘද ස්පන්දන සමතුලනය ඇති කරයි. ආහාර ජීර්ණ ක්‍රියාවලිය පහසු කරවයි. වල් කොත්තමල්ලි සාරය මුසු ඖෂධීය තේ. කිසිදු අතුරු ආබාධයකින් තොරව රුධිරයේ සීනි මට්ටම පාලනය කිරීම සඳහා දීර්ඝකාලීනව පාවිච්චියට සුදුසුයි. මස් බැද්ද තේ. පැණි රස ආහාර සඳහා රුචිය අඩු කරයි. රුධිරයේ සීනි මට්ටම පාලනය කරමින් සීනි අවශෝෂණයද අවම කරයි. කොතල හිඹුටු මිශ්‍ර තේ. දියවැඩියාව සහ ස්ථූලතාවය පාලනය සඳහා ඓතිහාසිකව භාවිත කරන ලද සාන්ද්‍රණයක් ඇසුරෙන් සැකසුණු අනර්ඝ පානයකි. නීරමුල්ලිය ගුණයෙන් සපිරි ඖෂධීය තේ. මුත්‍රා පද්ධතිය පිරිසිදු කරමින් අක්මාව සහ වකුගඩු ආරක්ෂා කරයි. හීන් ගොකතු මිශ්‍ර ඖෂධීය තේ. ආහාර ජීර්ණ පද්ධතියට උපකාර වේ. වකුගඩු ගල් සහ මුත්‍රා ආසාදන වළකයි. කාන්තා රෝගවලින්ද නිරන්තර සහනය ගෙන දෙමින් සිරුර ප්‍රබෝධමත් කරවයි. ප්‍රබෝධමත් නිරෝගී ජීවිතයකට Tea Spire. Go Herbal.